අපි රටක් විදිහට ඉන්නේ ඉතාම දුෂ්කර සමාජ ආර්ථික වටපිටාවක. මේ දුෂ්කර තත්ත්වයන් කළමනාකරණය කිරීම සඳහා රජය හෝ වෙනත් ඕනෑම පාර්ශ්වයක් දරන සාධාරණ මැදිහත් වීමකට සහ සාධාරණ උත්සාහයන්ට අපි පක්ෂයක් විදිහට අනිවාර්යෙන් උදව් කරනවා. මම ඒක ඉතාම පැහැදිලිව අවධාරණයෙන් කියනවා. මේ ජාතික විපත්තිදායක මොහොත කළමනාකරණය කිරීම වෙනුවෙන් දරන සෑම සාධාරණ උත්සාහයක් වෙනුවෙන්ම ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ උදව් කරන්න සූදානම්. අපි ඉදිරි සති අන්තවලදී මහ පරිමාණයේ දේශපාලන රැලි කිහිපයක් සංවිධානය කරලා තිබුණා. එක් රැලියක් මා ඇතුළු අපේ කණ්ඩායමේ මැදිහත් වීමෙන් මතුගමදී 22 වෙනිදා මේ එළඹෙන 22 වෙනිදා පැවැත්වීමට නියමිතව තිබුණා. ඒ වගේම ඊළඟ සති අන්තයේදී පොළොන්නරුව දිස්ත්‍රික්කයේ වැනි දැවැන්ත රැලියක් සූදානම් කරලා තිබුණා. මේ පවතින දුෂ්කර මොහොතට සහයෝගී ප්‍රතිචාර දැක්වීමක් ලෙස ගරු ජාතික සංවිධායකතුමන්ගේ උපදෙස් මත ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ විසින් සූදානම් කරලා තිබුණු මේ මහා පරිමාණ දේශපාලන රැලි සියල්ල තාවකාලිකව කල් තැබීමට අපි පක්ෂයක් විදිහට තීන්දුව කළා.